friends, මම දුලංජලි මේ දුලාන්. ඉතින් අපේ YouTube channel එක දුලාන් with දුලා. ඉතින් අපේ subscribe කරලා bell button එකත් click කරනම තියාගන්න. ඒ වගේම අපේ වීඩියෝ එක හොඳයි නම් අනිත් අයට බලන්න share කරන්න. ඔයාලා මොනවා හරි දැනගන්න තියෙනවා නම් අපිට comment කරන්න. අපි අද ඇවිල්ලා ඉන්නේ වික්ටෝරියා වේල් නිසා යට වුණු තෙල්දිනිය පළවෙනි ටවුන් එකට. ඉතින් අපි යමු. දැන් අපි ඉන්නේ තෙල්දිනිය පාරන ටවුන් එකේ. මේ කතාව කිව්වොත් එහෙම වික්ටෝරියා වේල්ල ඉදි කරපු නිසා තමයි මේ පාරන ටවුන් එක මේ තෙල්දිනිය ටවුන් එක යට වුණේ. දැන් වතුර හිඳන කාලේ තමයි මේක මතුවෙන්නේ. එතකොට අපිට මේක බලා ගන්න පුළුවන් වෙනවා කුළුගඟ හරහා තිබුණ පාරන ඒ පාලමත් ඒ වගේම මෙතන තිබුණ බුදු මැදුරේ නටබුන් කිහිපයකුත් දැන් ඉතුරුලා තියෙනවා. අද අපි වීඩියෝ එක ඔයාලා ගොඩක් එන්ජොයි කරන්න ඇති කියලා. ඉතින් අපි තව දවසකින් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකල් අදට අපි ගිහින් ඉන්න. සුබ දවසක්.